හැමෝටම ආයුබෝවන්. මම ගිණුම් කරන දේශක Gayan S Jayasooriya. අද අපි ඉන්නේ අපේ මේ Ocular class එකේ Padukka. අද අපේ මෙහි 2024 25 සහ ආසන්නයෙන් ඉන්න 2023 දරුවන්ගේ ranking exam එක පැවැත්වුණා. විශේෂයෙන් ඒගොල්ලන්ගේ final ranking exam එක. ඉතින් අපි පුරා අවසර දෙකමාරකට ආසන්න කාලයක් ඒගොල්ලන්ට ඉගෙනීම් කටයුතු කරලා theory කරලා revision කරලා අපි දැන් ඒගොල්ලන්ව evaluate කරන කාලේ. ඉතින් අපි විෂය නිර්දේශයෙන් මාස 3කට කලින් අවසන් කරා. ඒ මාස 3කට කලින් විෂය නිර්දේශය අවසන් කරත් මේක විභාග කේන්ද්‍රීය යන අධ්‍යාපන රටාවක් නිසා ඔවුන් අපිට ගොඩක් අවශ්‍ය වෙනවා විභාග මාලාවකට හුරු කරන්න. ඉතින් අපි ඒකට ගොඩාක් විභාග වසර දෙකක් තිස්සේ පවත්වාගෙන ආවා. රැන්ඩම් ටෙස්ට් එක, ස්පොට් ටෙස්ට් එක, ස්පීඩ් අප් පේපර් එක, ඒ වගේ නොයෙකුත් විභාග මාලාවක් අපි පවත්වාගෙන ආවා. ඉතින් ඒවායේ ප්‍රතිඵල අපි පහුගිය වසර දෙක තුනම භුක්ති විඳා. විශේෂයෙන් 2021 වසරේ 80%ක AB ප්‍රතිශතයක්, ඒ වගේම 2022 වසරේ ආසන්නම ප්‍රතිඵල නිකුත් වෙච්ච 2022 වසරේ අපි දැවැන්ත ප්‍රතිඵලයක් වාර්තා කරා. දිස්ත්‍රික් ප්‍රමුඛයන් එක්කම අපි දිස්ත්‍රික්කේ 8 18 19 25 35 51 52 57 79 100 විදියට මුල් 100 දෙනාට අපිට දරුවන් 10 දෙනෙක් නිර්මාණය කරන්න හැකියාව ලැබුණා. ඒ වගේම 2021 වසරේ සුවිශේෂී ප්‍රතිඵලයක් අපි අත්පත් කරගත්තා. වයස අවුරුදු 14 දී සරසවි ප්‍රවේශය ජයවර්ධනපුර විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබා ගන්න දරුවෙක් දකුණු ආසියාවේ අඩුම වයසෙන් විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබාගත් දරුවා නිර්මාණය කරන්නත් අපේ පාඨමාලාවට හැකියාව ලැබුණා. ඒ වගේම AB වැඩිම ප්‍රමාණයක් මේ වසරේදීත් අපිට වාර්තා කරන්න හැකි වුණා. ඉතින් මේ හැම දෙයකම සෑහෙන කැපකිරීමක් අපේ තිබ්බා. ඒ මම විතරක් නෙමෙයි, මගේ කාර්ය මණ්ඩලය මම ඇතුළු සෑම දෙනාම එකතු වෙලා කරපු ප්‍රයත්නක ප්‍රතිඵලය අවසානයේ අපි දැවැන්ත ප්‍රතිඵලයක් කරා 2022 වසරේ අරන් ගියා. ඉතින් අපි 2023ටත් ඒ වගේම 2024ටත් 2025 තවත් වසර දෙකකින් වගේ පැවැත්වෙන 2025 වසරේදීත් මේ හුරුව, මේ ඇබ්බැහිවීම, මේ ඒ සාමාර්ථ හොයාගෙන යන ඇබ්බැහිවීම මේ වසරේදී ඉදිරි වසරවලද අනිවාර්යයෙන්ම අපි ඉටු කරනවා. ඒකට අද දවසේ රැන්කින් එක්සෑම් මාලාව පැවැත්වෙනවා. මේ පිටිපස්සේ අපේ දරුවෝ මේ විදිහට රැන්කින් එක්සෑම් එක කරනවා. අපේ කාර්ය මණ්ඩලය ඒ ඔස්සේ වැඩ කරගෙන යනවා. එහෙනම් නැවතත් අපි රැන්කින් එක්සෑම් එකක් ලබන තව මාස 3කින් පැවැත්වෙනවා. ඉතින් අපි සාමාන්‍ය පරිදි පන්ති කරගෙන යනවා. ඉතින් හැම වෙලෙම කියන්න තියෙන්නේ අපිට අවශ්‍ය වුණේ දරුවන් අපිට ගෙවන මුදලට සෑහෙන දෙයක් අපේ පන්ති කාමරය තුල දෙන්න. අම්මා තාත්තගේ හීන හැබෑ කරන්න, දරුවන්ගේ හීන හැබෑ කරන්න. ඉතින් ඒකට අපි දැවැන්ත ප්‍රයත්නයක්, දැවැන්ත වැඩසටහන් ප්‍රමාණයක් ක්‍රියාත්මක කරගෙන ගියා. අතීතයේත් කරගෙන ගියා. වර්තමානයේත් කරගෙන යනවා. අනිවාර්යයෙන්ම අපි අනාගතයේදීත් මේ වැඩපිළිවෙල ඒ ඔස්සේම කරගෙන යනවා. එහෙනම් නැවතත් අපි මෙවැනිම රැන්කින් එක්සෑම් මේක වැඩසටහනක් එක්ක සම්බන්ධ වෙමු. සම්බන්ධ වෙච්ච හැමෝටම සුබ දවසක්, සුබ අනාගතයක් හැමෝටම ජය වේවා. මම Gayan S Jayasooriya, ගිණුම් කරන දේශක, accounting expert. ආයුබෝවන්. අපේ accounting class එකේ අද final ranking exam එක තිබ්බා. ඉතින් අද අපි ranking exam එක කරේ විෂය නිර්දේශය සම්පූර්ණයෙන්ම theory සහ revision ආවරණය වීමෙන් පසුව. ඉතින් ඒක අපිට ගොඩක් පහසු වුණා. ඒ වගේම අපි අද කරපු paper එක A level ආකෘතියට සමානම paper එකක්. ඒ කියන්නේ A level විභාගයට එන විදිහම paper එකක්. මං සර් ක්ලාස් එකට ජොයින් වුණේ පොඩ්ඩක් පරක්කු වෙලා. එතකොට තිබ්බේ ranking exam කියලා එකක්. ඒකෙදි මට ස්කෝර් කරන්න පුළුවන් වුණේ ලකුණු 42ක් වගේ පොඩි ගාණක්. ඊට පස්සේ සර් කලේ මේ අපිව ගෲප් වලට කැඩුවා. ඒකෙදි සර් කරේ අපිව ගයිඩ් කරලා අපිට වෙන වෙනම ප්ලෑන් දුන්න එක. අපි සර්ගේ ක්ලාස් එකට ජොයින් වෙන ටිකක් පරක්කු වෙලා. හැබැයි ඒ වෙනකොට සර්ගේ ක්ලාස් එකේ තිබිච්ච ඉවැලුවේෂන් සිස්ටම් එක නිසා අපිට අපේ වැරදි අඩුපාඩු හඳුනාගෙන මෙනින් ලකුණු අතට එන්න හැකියාවක් ලැබුණා. මම ගයන් සර්ගේ accounting ක්ලාස් එකට සම්බන්ධ වුණේ පළවෙනි දවසේ ඉඳන්ම. එදා ඉඳන් තිබුණු සර්ගේ ඉවැලුවේෂන් සිස්ටම් එකත් එක්ක අපේ ප්‍රෝග්‍රස් එක අපිට මැනගන්න පුළුවන් වුණා. එදා ඉඳන් පැවතු වීක් ප්ලෑන් සිස්ටම් එක ඒකට අවශ්‍ය ප්‍රැක්ටිස් එක ලබා ගන්න ලොකු උදව්වක් වුණා. මම ලෂිනි පාඩින්දයා. මම මේ වෙද්දී ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ හා වාණිජ්‍ය අධ්‍යයන අංශයේ පළමු වසරේ ශිෂ්‍යාවක්. මම සත්සරණි රවිදුකා. මේ වන විට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ හා වාණිජ්‍ය අධ්‍යයන අංශයේ පළමු වසරේ ශිෂ්‍යාවක්. එතකොට ඒ සිස්ටම් එකත් එක්කම අපේ තවත් accounting විෂයේ තියෙන ලකුණු ටික හැදෙනවා. විශේෂයෙන් MCQ part 2 papers වලට තියෙන බය සහ විභාගෙදි කාලය ඉදිරි කර ගැනීම කියන එක බෙහෙවින් වැදගත් වෙනවා. දැනුම තිබ්බ පමණින් අපිට paper එක කරන්න බෑ. කාලය වැදගත් වෙනවා. ඉතින් මේ paper ටික හරහා අපිට පුළුවන් මේ අපේ timing manage කරගෙන ගාන්ට paper ටික කරන්න. ඒ week plan series එක හරහා exam series එකට හොඳින්ම මුහුණ දෙන්නත් මුලින් ඉඳන්ම මුල ස්ථානවල ඉන්නත් පුළුවන්කමක් වුණේ ඒ week plan series එකෙන් ලැබුණු support එක. අන්තිම ෆයිනල් එක්සෑම් එකකට හොඳින් මුහුණ දෙන්න ඒක ලොකු සපෝට් එකක් වුණා.
සර් මාස 3කට කලින් සිලබස් කවර් කරපු එක නිසා අපිට ෆයිනල් එක්සෑම් වලට හොඳින්ම මුහුණ දෙන්න පුළුවන් වුණා. ඇත්තට මේ ඉවලවිෂන් සිස්ටම් එක මේ මට මාරම දෙයක් වුණා. අද තිබ්බ රෑන්කින් එක්සෑම් එකක්. ඒක ෆයිනල් රෑන්කින් එක්සෑම් එකක්. මට හිතෙනවා මම දැන්ටමත් A level එක්සෑම් එකට රෙඩි වෙලා ඉවරයි කියලා. සර්ගේ ඉවලුවේෂන් සිස්ටම් එකෙන් MCQs හදාගන්න තිබිච්ච ස්පීඩ් අප් පේපර් සීරීස් එක සහ නොකවුට් පේපර් සීරීස් එකත් සෙකන්ඩ් පාර්ට් එක හදාගන්න තිබිච්ච ස්පොට් ටෙස්ට් සීරීස් එක සහ රැන්ඩම් පේපර් සීරීස් එකත් අපිට ලොකු උදව්වක් වුණා අපේ පේපර් එකේ ෆස්ට් පාර්ට් එක වගේම සෙකන්ඩ් පාර්ට් එකටත් හොඳින් මුහුණ දෙන්න. අපි සර්ගේ 2021 බැච් එකේ ඉගෙන ගත්තේ. අපි ඒ ලෙවල් ඉවරලා මේ වෙනකම්ම සර්ගේ ඉවලුවේෂන් ස්ටාෆ් එකේ වැඩ කරනවා. ඉතින් සර්ගේ පිළිවෙලකට එහා ගිය වැඩ පිළිවෙල නිසා තමයි අපිට accounting වලට ඒ සාමාර්ථයක් අරගෙන ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යනාංශයටම තේරෙන්න පුළුවන් වෙනවා. We make experts. Gayan S. Jayasooriya.